පාඩම් වැඩවලට Intel i5 build එකක්. ඔයා සාදරයෙන් පිළිගන්නවා තවත් interesting build video එකකට. ඔයාගේ system එකට genuine Windows 10 key එකක් ගන්න cdkeyoffers.com එකට ඔයාට යන්න පුළුවන්. එතනදී Facebook ඒ වගේම Google profile එක යටතේ log වෙලා පල්ලෙහා තියෙන link එක පාවිච්චි කරලා ඔයාට පුළුවන් Windows 10 key එකක් ගන්න CK2.0 කියන coupon එක පාවිච්චි කරලා ඔයාට මෙතනදී discount එකක් ලබා ගන්නත් පුළුවන්. මේ විදිහට discount එක ලබා ගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාලගේ Visa Master බැංකු කාඩ් එක එහෙමත් නැත්නම් PayPal හරහා ගෙවීම කරන්න විනාඩි 5ක් වගේ කාලයක් ඇතුළත ඔයාට එන key එක පාවිච්චි කරන්න පුළුවන්. ඊටමත් පහසුවෙන්ම ඔයාගේ Windows version එක genuine විදිහට activate කරගන්න මේ හරහා පුළුවන්. Windows keys වගේම ඔයාගේ Steam, Origin, Uplay මේ වගේ ඕනම platform එකකට games ලබා ගන්නත් cdkeyoffers.com එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ ප්‍රශ්න වලට site එකේ පැය 24ම chat එකක් තියෙනවා අවශ්‍ය කරන උදව් ලබා ගන්න. මේ build එක අපි හදන්න යන්නේ කවින්දු මල්ලිට. ඉතින් කවින්දු මල්ලි මේනකොට mechanical engineering student කෙනෙක් විදිහට තමන්ගේ අධ්‍යාපනික වැඩ කටයුතු කරගෙන යනවා. එයාගේ campus එකේ වැඩවලට තමයි මේ build එක අපි plan කරේ. පළවෙනියට කවින්දු මල්ලිට thank you කියන ගමන් හික්කඩු ඉඳලා අපිත් එක්ක සම්බන්ධ වෙච්ච අපි බලමු අපේ components මොනවද කියලා. 11 Gen i5 Intel system එකක් තමයි අපි හදන්න යන්නේ. මෙතනදී තියෙන විශේෂත්වය තමයි core 6 threads 12ක් එක්ක මේ CPU එකේ onboard graphics තමයි අපි මේ mechanical engineering student කෙනෙක් විදිහට ඉන්න කවින්දුගේ වැඩවලට අධ්‍යාපනික වැඩවලට focus කරන්නේ. ඒකේ performance එක කොහොමද කියලා බලමු. ඒ වගේම මෙතනදී අපි පාවිච්චි කරනවා Antec A400 Cooler එකක්. මේක aftermarket air CPU cooler එකක්. මේ හරහා copper pipe සහ aluminum heat sink එක හරහා අපිට ඊටමත් හොඳ cooling එකක් ලබා ගන්න පුළුවන් අපේ i5 CPU එකට. motherboard එක විදිහට අපි තෝරගෙන තියෙනවා MSI Pro VDH Wi-Fi solution එකක් තියෙන P560 chipset එක තියෙන motherboard එකක්. boot drive එක විදිහට system එක ඊටමත් ඉක්මනින් boot වෙන්න softwares ඉක්මනින් load කරගන්න අපි තෝරගෙන තියෙනවා 256GB NVMe drive එකක් AddLink brand එක හරහා. ඉතින් මෙතනදී ඔයාගේ system එකේ RAM එක 4GB තිබ්බත් system එකේ responsiveness ඊටමත් වැඩි කරගන්න SSD එකක් දාගන්න පුළුවන්. අපේ RAM configuration එක වෙන්නේ මෙතනදී 16GB 8GB sticks දෙකක්. මේ හරහා Intel i5 11 Gen එකට ආපුවම අපිට ස්පීඩ් එක RAM වල 3200 MHz දක්වා Intel XMP හරහා යන්නත් පුළුවන්. මේත් එක්කම අපි මේ සිස්ටම් එක power up කරන්න Antec brand එකේ 80+ bronze certification එක තියෙන power supply එකක් පාවිච්චි කරනවා. මේ power supply එක තෝරගන්න හේතුව තමයි ඉදිරියේදී powerful graphic card එකකට යනවා නම් සාමාන්‍යයෙන් ඒ සඳහාත් headroom එකක් power supply එක පැත්තෙන් ලබා දීම. මේ හැම දෙයක් එක්කම අපි ඊළඟට බලන්න යන අපේ casing එක. මේ casing එක Cooler Master casing එකක් ටිකක් වෙනස් modify කරලා තියෙන look එකක් එක්ක. ඉතින් එහෙමනම් අපි යමු build එකට. මෙන්න මේ band එක මොකක්ද කියන එක ගැන ගොඩක් දෙනෙක් ප්‍රශ්න අහලා තිබ්බා. ඔයාලට පුළුවන් උඩ තියෙන link එකෙන් ගිහිල්ලා ඒ ගැන තොරතුරු දැනගන්න. CPU එක mount කරගත්තට පස්සේ අපිට තියෙන අපේ Antec A400 aftermarket air cooler එක mount කරගන්න එක. මෙතනදී අපිට plastic ring එකක් සහ cooler එක විදිහට කොටස් දෙකක් තියෙනවා. ඉතින් ඔයාගේ motherboard එකේ VRM වලට ලොකු heat sinks තියෙනවා නම් එතනදී මේ cooler එක එච්චරම සාර්ථක වෙන්නේ නැහැ කියන එක. එහෙම නැත්නම් මේ CPU එකට එන cooler එක mount කරගන්න නොයෙකුත් ගැටලු මතුවෙනවා කියන එක ඔයාලට පැහැදිලිවම කියන්න අවශ්‍යයි. ඉතින් අපි බලමු මොන විදිහටද මේ cooler එක mount කරගන්නේ කියලා. මේ විදිහට base ring එක අපි mount කරගත්තට පස්සේ cooler එකට පුංචි pressure එකක් දාලා අපිට පුළුවන් motherboard එක අනිත් පැත්තට හරවලා බලා ගන්න මේක හරියටම motherboard එකට lock වෙලාද තියෙන්නේ කියලා.
නැවත මතක් කිරීමක් කරන්න අවශ්‍යයි කියලා හිතුණා IO shield එක. එහෙම නැත්නම් input output panel එක විදිහට අපි හඳුන්වන මෙන්න මේ කොටස ගැන. මේ කොටස එහෙම නැත්නම් මේ අපේ motherboard එකේ තියෙන ports ඔක්කොම ටිකට අවශ්‍ය කරන shield එක විදිහට ගත්තම ඔයගොල්ලෝ දැනගන්න අවශ්‍ය දෙයක් තමයි මේකේ motherboard එක පැත්තට යන මේ panel එකේ පිටිපස්සේ තියෙන මේ tension එක තියාගන්න හදලා තියෙන පුංචි නෙරුම් ටික එහෙම නැත්නම් මේ කොටස් ටික හරියට නවා ගන්න ඕනේ. නැත්නම් මේක ඔයාලගේ port එක ඇතුළට ගිහිල්ලා හිර වෙන්න පුළුවන් වැරදි විදිහට මේ හරහා short circuit වීම හෝ අපිට port එකක් හරියටම connect කරගන්න බැරි වීම සිද්ධ වෙන්න පුළුවන්. ඊළඟට හැමෝම අහන front panel connectors connect කර ගැනීම තමයි තියෙන්නේ. ඉතින් මෙතනදී මං ගාව තියෙන මේ කේසින් එකේ power LED plus minus සහ power switch එක. මේක ඔයාලගේ motherboard එකේ බොහොම පහසුවෙන් locate කරගන්න පුළුවන් pins 8කට පස්සේ උඩ තියෙන pin පේලියේ පස්වෙනි pin එක හිස් විදිහට තමයි මෙතනදී තියෙන්නේ. MSI motherboard වල JFP1 කියලා කනෙක්ටර් එකක් මේක නම් කරලා තියෙනවා. අනෙත් motherboards වලදී මෙතන HDD LED මේ වගේ ලොකු නම් කිරීමක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී මේ ස්ක්‍රීන් එකේ පෙන්වන රූප සටහනේ විදිහට අපි හැම වෙලේම power LED එකේ plus එක එළියට ඊට පස්සේ minus එක සහ power switch එක ඕනම පැත්තකට මෙතනදී අපිට කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහා පේලියටත් අපිට එන්නේ HDD LED එකේ plus minus සහ reset button එක. ඒත් එක්කම RGB connectors ARGB connectors තියෙනවා නම් මෙතනදී අපිට තියෙන pin 3ක් එක ARGB connector එකක්. මේක අපේ motherboard එකේ සුදු පාටින් මේ විදිහටම pin 3ක් තියෙන connector එකට fix කරගන්න අපිට පුළුවන්. මේක MSI motherboard එකේදී කළු පාටින් J rainbow 1 විදිහට rainbow 2 විදිහට connectors නම් කරලා තියෙන්න පුළුවන්. graphic card වල මිල ගණන් වැඩි වෙලා තියෙද්දි මේ වෙනකොට educational purpose වලට විශේෂම build එකක් හදනවා නම් ඔයාලට පුළුවන් graphic card එකක් නැතුව මේ වගේ Intel onboard graphic තියෙන system එකක් හදාගන්න. ඉතින් මේ system එකට අවශ්‍ය කරන components ඔක්කොම අපි අරගෙන තියෙන දෙහිවල nanotech computer solutions එකෙන් කියන එකත් මතක් කරන්න අවශ්‍යයි. ඉතින් එහෙමනම් පළවෙනියටම අපි යමු අපේ benchmark test එක කරන්න Cinebench හරහා. මෙතනදී දැනගන්න තියෙන දෙයක් තමයි අපේ CPU එක watt 65ක් වුණාට watt 123ක් මෙතනදී ලබා ගන්නවා සෙල්සියස් අංශක 76ක උපරිම උෂ්ණත්වයක් සහ 4.21 GHz all core speed එකක් මෙතනදී අපිට ලැබෙනවා. ඉතින් 3765ක Cinebench score එකක් අපිට ලබා ගන්න පුළුවන් වෙනවා multi core වල. single core performance වලට ආපුවම අපිට බලා ගන්න පුළුවන් watt 40ක් සහ සෙල්සියස් අංශක 57ක උෂ්ණත්වයක් යටතේ අපිට 4.3 GHz වේගයක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට අපි මෙතනදී බලන්නේ අපේ blend stress test එක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් watt 133ක් මේ watt 65ක් කියලා මාක් කරලා තියෙන CPU එක ලබා ගද්දී 4.21 GHz උපරිම all core speed එකක් සහ සෙල්සියස් අංශක 79ක් 80ක් අතර උෂ්ණත්වයක් ටෙම්ප් එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ දේවල් එක්ක ඊළඟට අපි බලන්නේ ප්‍රීමියර් 4K ටෙස්ට් එක. ඉතින් මේ තියෙන footage මේ තියෙන ටෙස්ට් ෆයිල් එක ඔයාලට පුළුවන් පල්ලෙහා description එකෙන් download කරගෙන ඔයාගේ system එකෙත් බලන්න. අපිට Intel onboard Intel Iris graphic එක්ක මෙතනදී preview වල ප්‍රශ්නයක් තියෙනවා. preview එක smooth වෙන්නේ නැහැ. හැබැයි අනිවාර්යයෙන්ම ඔයාට මේ තියෙන GPU acceleration effects එක්ක සාමාන්‍යයෙන් ටිකක් resolution අඩු කරලා අනිවාර්යයෙන්ම 1080p වගේ edit එකක් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී CPU එක සහ Intel onboard Iris Xe GPU එක use වෙන හැටිත් ඔයාලට බලා ගන්න පුළුවන්.
ඊළඟට අපි බැලුවේ මේ හරහා වීඩියෝ රෙන්ඩරින් එකක් වගේ ඔන්බෝඩ් ග්‍රැෆික් එක කරනවා නම් එතනදී ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ හරහා CPU එක සහ GPU එකත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් Intel Iris Xe graphics යටතේ පාවිච්චි වෙන විදිහ. ඉතින් මේ දේවල් එක සාමාන්‍ය ඔයාගේ වීඩියෝ එඩිටිං ඒ වගේම අධ්‍යාපනික වැඩ කටයුතු මේ වගේ දේවල් වලට Intel දැනට තියෙන 11 gen එකේ onboard graphics කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මතක තියාගන්න අපි මෙතනදී දාලා තියෙන sample file එක සම්පූර්ණයෙන්ම 4K file එකක් කියන එක. ඉතින් 1080p සාමාන්‍ය වීඩියෝ රෙකෝඩින් එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව onboard graphic වලින් ඔයාලට edit කරගන්න පුළුවන්. ඒ වගේම ඊළඟට අපි බැලුවා මොන විදිහටද game එකක් මේ Intel onboard graphics වල play වෙන්නේ කියලා. මේ තියෙන game එක මම play කරා හරියටම කැමරා එකෙන් නෙමෙයි record කරලා තියෙන්නේ. කම්පියුටර් එකෙන්මයි Capture OBS software එක හරහා. ඉතින් මේ ස්ක්‍රීන් එකේ තියෙන frame rate එක සාමාන්‍යයෙන් 20ත් 30ත් අතර full HD යටතේ frame rate එක මට ලබා ගන්න පුළුවන් වුණා. හැබැයි ඒකේ recording එක අරගෙන බලද්දි තමයි මෙන්න මේ විදිහට skip වෙවි යන විදිහක් තිබ්බේ. game එක සම්පූර්ණයෙන්ම playable. හැබැයි game එක play කරන ගමන් අපිට Intel onboard graphic වලින්ම record කරන්න එහෙම නැත්නම් stream කරන්න හැකියාවක් නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් 1080p යටතේ අපිට medium settings එක මොන විදිහටද මෙතනදී ලැබෙන්නේ කියලා playable frame rate එකක් සාමාන්‍යයෙන් 19ක් 30ක් 20ක් 30ක් අතර ඒ frame rate එකම සාමාන්‍යයෙන් 40ක් 50ක් අතර අපිට ලබා ගන්න පුළුවන් කිසිම recording software එකක් දාන්නේ නැත්නම් අපේ 720p resolution එකකින්. ඉතින් සාමාන්‍යයෙන් PUBG Mobile වගේ emulator එකකින් ගහන game එකක් Intel Iris Xe වලින් කිසිම ප්‍රශ්නයක් නැතුව play කරගන්න පුළුවන් කමත් මේ හරහා ලැබෙනවා graphic card එකක් වෙනම graphic card එකක් නැතුව. ඉතින් කාවින්දර PC එක යවුවට පස්සේ එයා මේ වෙනකන් එයාගේ SolidWorks වලින් කරන designing ඒ වගේම ANSYS කියන software එකෙන් කරන simulations මේ හැම දෙයක්ම කිසිම ප්‍රශ්නයක් නැතුව කරගෙන යනවා කියලා තමයි මට දන්වල එවලා තියෙන්නේ. ඉතින් මේ වෙනකොටත් එයාගේ campus එකේ වැඩවලට හැම දෙයකටම මේ පරිගණකයේ හොඳටම ප්‍රමාණවත් වෙනම graphic card එකක් නැතුව කියන එක තමයි දැනගන්න ලැබුණේ. ඉතින් එහෙමනම් මේ build එක ගැන ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.